සුබ දවසක් හැම දිනකටම අපි අද ඉගෙන ගන්න යන්නේ Microsoft Excel වල අවසාන පාඩම. තවමත් ඔයාලා අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරන්න, ඒ වගේම bell icon එකත් click කරන්න. අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notifications ලබා ගන්නත් පුළුවන්. අපිට මෙන්න මෙහෙම දෙයක් කරන්න ඕන. දැන් මෙන්න මේ ටික මට sort කරන්න ඕන. ඒ කියන්නේ නම් ටික ABCD පිළිවෙලට හදාගන්න. දැන් මෙතන තියෙන්නේ කිසිම පිළිවෙලකට නෙමෙයි. එහෙම නැත්නම් මට අවශ්‍යයි මෙතන ලකුණු වැඩි කෙනාගේ ඉඳලා අඩු කෙනාට නැත්නම් අඩු කෙනාගේ ඉඳලා වැඩි කෙනාට වගේ ලබා ගන්න. අන්න ඒ වගේ දෙයක් කරන්න ඕන. එහෙමනම් මේ අවශ්‍ය ටික විතරක් select කරන්න. හරි. මේ තුන select කරන්න එපා. මොකද ඒ ටිකත් එතකොට අයිති වෙනවා මේ name මෙහෙම දාන්න කියොත්. නේ මොකද n අකුරෙන් පටන් ගන්න නිසා. හරි. ඒ නිසා මේ ටික විතරක් select කරලා sort කියන එකට යන්න data tab එකේ. එතකොට මේ වගේ ඕපන් වෙනවා. මෙතෙන්දී තෝරන්න sort by. මෙතන දැන් තියෙනවා කොලම් 3ක්. මේ මොන කොලම් එකට අනුවද තෝරන්න ඕන. මට ඕන නම් වෙනස් කරන්න. ඒ කියන්නේ නම් පිළිවෙල හදාගන්න. එහෙනම් name. ඊට පස්සේ මෙතන order එක A to Z ද Z to A ද. ඒ කියන්නේ A අකුරෙන් පටන් ගන්න නම මුලට අවසානෙට Z අකුරෙන් පටන් ගන්න නම ඒ විදියට. එහෙම නැත්නම් Z අකුර මුලට ඒ විදියට එන විදියට. එහෙම නැත්නම් අපි A to Z කියලා තෝරමු. තෝරලා okay කරන්න. A අකුරෙන් තියෙන නම ඊළඟට ABC ඊට පස්සේ D E F G H I J K L M N O P Q R. හරිනේ. එතකොට ABCD පිළිවෙලට මේ ටික හැදුණා. ඒ වගේම මේ ටිකත් ඒකට අනුව හැඩ ගැස්සුණා. දැන් අපි නම්බර් වලට අනුව අපි ලකුණු පිළිවෙලට හදමු. අඩුවෙන්ම තියෙන කෙනා උඩට එන්න හරි ඒ වගේ දෙයක්. එහෙනම් මෙතෙන්දී ආපහු තෝරන්න marks කියන කොලම් එක. ඊළඟට ඉතින් තෝරන්න smallest to largest. කියන්නේ කුඩා අංකයේ ඉඳලා වැඩි අංකයටද නැත්නම් වැඩි අංකයේ ඉඳලා කුඩා අංකයටද. අපි වැඩි කෙනාගේ ලකුණු වැඩියෙන් ගත්ත කෙනා උඩට දාන විදිහට හදමු. largest to small. ඒ කියන්නේ large එක මෙතන, small එක මෙතෙන්ට එන්න. හරි. එතකොට පේනවා 91 69 63 අර ලකුණු අඩු වෙන පිළිවෙලට ගානට ඒ ටික තියෙනවා. එහෙනම් මේ ටික තමයි අපේ course එකේ Excel වලින් කියලා දෙන්නේ. නමුත් ඔයාලට තව ගොඩාක් formula functions ගොඩාක් දේවල් තියෙනවා. මේවා හැමෝටම අත්‍යවශ්‍ය නැහැ. ඒ කියන්නේ මේක අවශ්‍ය වෙන්නේ අනිවාර්යයෙන්ම මේ ගිණුම් කරන හා සම්බන්ධ සංකීර්ණ දේවල් කරන අයට විතරයි. දැන් අපි ඉගෙන ගත්ත ටික හැමෝටම අත්‍යවශ්‍යයි. ඒ නිසා අපේ course එක හදලා තියෙන්නේ ඔයාලට හැමෝටම පොදුවේ අවශ්‍ය වෙන ටික කියලා දෙන විදියට. මොකද මේ course එකට එන අය හැමෝටම මේ හැම දෙයක්ම අවශ්‍ය නැති අයත් ඉන්නවා. මේ ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නේ නැති අයත්. ඒක නිසා ඔයාලට Excel ගැඹුරින් ඉගෙන ගන්න ඕන නම් ඔයාලා අනිවාර්යයෙන්ම Office Excel course එකක් කළ යුතුයි. ඔයාලට campus එකේ සාමාන්‍ය දේවල් වලට, job එකේ සාමාන්‍ය දේවල් වලට මේ ටික හොඳටම ප්‍රමාණවත්. ඔයාලා හැමෝටම YouTube හරහා මේ පාඨමාලාව හදාරන ගමන්ම මේ සඳහා ඩිප්ලෝමා සර්ටිෆිකේට් එකක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් ඒ සඳහා කරන්න තියෙන්නේ අපේ English ඩිප්ලෝමා කෝස් එකට සම්බන්ධ වෙන එක. එතකොට ඒ හරහා ඔයාලට ඉංග්‍රීසි ඩිප්ලෝමා සර්ටිෆිකේට් එකක් සහ IT ඩිප්ලෝමා සර්ටිෆිකේට් එකක් ලැබෙනවා. කාලසටහනට අනුව අපි මුලින්ම කරන්නේ ඉංග්‍රීසි ගීතයක්. මේ මගින් ඔයාලට වේගෙන් නිවැරදිව වචන උච්චාරණය කරන්න පුහුණුවක් ලබා දෙනවා. ඊට පස්සේ අපි යනවා පොඩ්කාස්ට් එකට. එතෙන්දී ඔයාලට අහන් ඉඳලා තේරුම් ගැනීමේ හැකියාව වර්ධනය කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ග්‍රැමර් පාඩමට යනවා. ඒකෙදී ලිවීමට සහ කියවීමට අවශ්‍ය ව්‍යාකරණ දැනුම ලබා ගන්න පුළුවන්. ඊළඟට ස්පෝකන් කොටස මගින් කතා කිරීමට පුහුණුවක් ලබා දෙනවා. ඊළඟට නාට්‍යමාලා අධ්‍යයනය මගින් ඉංග්‍රීසි පිළිබඳව ප්‍රායෝගික අවබෝධයක් සහ පුහුණුවක් ලබා දෙනවා. ඊළඟට IT පාඨමාලාවේ පළවෙනි පාඩමක් තියෙනවා. I cannot stay. Now I am home. දැන් මම ගෙදර. Angelina Jolie. Great. Good choice. Angelina Jolie. Great. Good choice. Great. නියමයි. Good choice. හොඳ තෝරා ගැනීමක්. ඔයාට පුළුවන් ද ඉංග්‍රීසි කතා කරන්න? You can speak English කියන වාක්‍යයේ can ගන්න ඉස්සරහට. Can you speak English? You can earn money. එහෙම නැත්නම් you should earn money. earn කියන වචනේ අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ ලිඛිත භාෂාවේදී. කටවහර භාෂාවේදී earn වෙනුවට පාවිච්චි කරන්නේ උපයනවා කියලා කියන්නේ make. Hector, can I have a word please? Oh. Can I have a word with you? මේකට එකතු කරන්න පුළුවන් with you කියලා. මටවත් එක්ක කතා කරන්න පුළුවන්ද? මේ වීඩියෝ එකත් එක්ක තියෙන description එකේ තියෙන WhatsApp group එකකට එහෙම නැත්නම් Telegram channel එකට join වෙන්න. ඒකදී අපි ලබා දෙනවා ඔයාලට අපේ ඉංග්‍රීසි හා පරිගණක පාඨමාලාවේ පළමු හා දෙවන දින දෙක නොමිලේ. ඉතින් ඒ දෙකට සම්බන්ධ වෙන්න පුළුවන් මේ groups හරහා එහෙම නැත්නම් මේ channel එක හරහා. ඊට පස්සේ ඔයාලට ඒ හරහා සම්බන්ධ වෙන්න පුළුවන් අපගේ මාස 8 English and IT ඩිප්ලෝමා පාඨමාලාවට. එතෙන්දී ඔයාලට අවසානයේදී English and IT සඳහා certificates දෙකක් ලබා ගන්න පුළුවන්.
මේ පාඩම ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න පහළ තියෙන notification button එකත් click කරන්න. එතකොට ඔයාලට අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම මග හැරෙන්නේ නැතුව බලන්නත් පුළුවන්. ඒ වගේමයි පහළ comment section එකේ comment කරන්න ඔයාලට මේක ප්‍රයෝජනවත් වුණාද නැද්ද කියලා. අපේ ඊළඟ පාඩම් පෙළෙන් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් Microsoft PowerPoint භාවිතා කරන ආකාරය.